ඉතින් යාළුවනේ ඔන්න Uber app එක ඔන් කරපු ගමන් හයර් එකක් වැදුනා. මේක ගන්න යන්න තිබ්බා මීටර් 800ක්. අපිට හයර් එක යන්න තියෙනවා කිලෝමීටර් 20කට කිට්ටු වෙන්න. මේක කපුවත්තේ ඉඳන් තමයි යන්න තියෙන්නේ. කපුවත්තේ ඉඳන් කොළඹට යන්න තියෙන්නේ. අපි ගිහිල්ලා බලමු කොහොමද මේකේ ගණන් හැදෙන්නේ කියලා. ඔන්න කොල්ලනේ ආවා කොළඹට. ගෙදරින් එළියට බැස්සා විතරයි වැදුනා හයර් එකක්. කිලෝමීටර් තරම් අඩුවෙන් ඇවිල්ලා අරගන්න තිබ්බේ. කිලෝමීටර් 19යි 1153යි. මේ කාඩ් හයර් එකක්. ඊට පස්සේ ඒ අතරම ඒකෙන් කරද්දිම ආයෙ වැදුනා කාඩ් හයර් එකක්. කිලෝමීටර් 3යි ගණක් යන්න තිබ්බේ 300 ගණක් සෙට් වුණා. මේ කට්ටිය කියනවා මේ කාඩ් හයර් වලට ගෙවෙනවා අඩුයි මේ අනම්මනම්. ඔයගොල්ලන්ට පේනවනේ කොහොමද ගෙවිලා තියෙන්නේ කියලා. ගෙවලා තියෙන විදිය. ඉතින් මේ කාඩ් හයර් ගන්න දෙපාරක් හිතන්න එපා. ඉතින් ඔක්කොම සල්ලිනේ, කෑෂ්ද කාඩ්ද දාලා නෑ. මාත් ආව ගමන් දැන් අතේ සතේ නෑ. ඒත් ඉතින් දෙල්ලි ගාගෙන ආවා. දැන් මම මේ ඇකවුන්ට් එකේ තියෙන මං හිතන්නේ ඔව් මේ 2000 ගාණක් තියෙන ඇකවුන්ට් එකේ. අවුලක් නෑ ඉතින් මේක අපේ සල්ලිනේ. නිසා කාඩ්ද කෑෂ්ද කියලා අදාළ නෑ. ගෙවන්න තියෙන්නේ ඈ.